අද මං පැලක් හැදුවා. මේ දැන් හුඟක් දවස් ඉඳන් හදන්නේ. අද මම ඔයගොල්ලන්ට මේ පැල පෙන්වන්නයි හදන්නේ. ඔන් උඩ තමයි මේක හදන ගමන් තියෙන්නේ. ඉන්නකෝ මං ඔයගොල්ලන්ට උඩ නැගලා පෙන්වන්න. වීඩියෝ එකේ දිගටම ඉන්න. ඉන්නකෝ යාළුවනේ මං හොඳටම නැගලා පෙන්වන්න ඔයගොල්ලන්ට. ඔන්න ඔහොම යාළුවනේ මං මගේ පැල හැදුවේ. මේ ඔයගොල්ලොත් හදනවා නම් හදන්න එපා ඉස්සමට. මේ ඉන්නකෝ ඔන්න ඔහොම තමයි පැල උඩ තියෙන විදිහ. මෙන්න අපේ ගෙදර. මම යාළුවනේ හැදුවේ මේ ලී දෙයක් දාලා මේ කොහිල වලට දැම්මේ. එතනින් තමයි හැදුවේ යාළුවනේ. හොඳට මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලා පරිස්සමෙන් ඉන්න මගේ මේ වීඩියෝ දෙක ඊයේ රෑ තමයි මම මේ චැනල් එක හැදුවේ. එහෙනම් ඔයගොල්ලන් පරිස්සමෙන් ඉන්න මං යනවා මගේ මුළු වීඩියෝ එක බලාගන්න. ඔයාලා මේ යන්න මුළු වීඩියෝ එකේ. මේක තමයි මුළු වීඩියෝ එක. මේ යන්න බස් සමිඳු කියලා. එහෙනම් යනවා යාළුවනේ.